දවසේ රොටිය දවසේ රොටිය මනුෂ්‍යයා දෙවියන් වහන්සේගේ වචනයෙන් ජීවත් වෙනවා මිස රොටි පමණකින් ජීවත් නොවන්නේය. මතෙව් 4:4. ඇදහිලිවන්තයාගේ ආධිපත්‍ය බලය. ඇදහිලිවන්තයාගේ ආධිපත්‍ය බලය. අපි දෙවියන් වහන්සේ අදහන සෙනගක්. ඒ ඇදහීම කරන කොටගෙන දෙවියන් වහන්සේගේ ආධිපත්‍ය බලය අත්දකින්නට අපිව පත් කර සිටින සෙනගක්. අද දවසේ මම කතා කරන්නට යන්නේ මේ ආධිපත්‍ය බලය ගැන. දැන් අපි බලමු පළමුව ලූක් සුභාරංචියේ 10 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදයේ සිට. ඉන්පසු 70 දෙනා ප්‍රීතියෙන් හැරී ඇවිත් ස්වාමීනි ඔබගේ නාමය නිසා යක්ෂයෝ පවා අපට යටත් වෙති කිව්වෝය. උන්වහන්සේ ඔවුන්ට කියනසේක් සාතන් විදුලියමෙන් ආසෙන්ද වැටුණා දුටිමි. මේ 19 වෙනි පදයේ තමයි ආධිපත්‍ය බලය කියන්නේ. බලව සර්පයන්ද ගෝනුස්සන්ද පාගන්ටත් සතුරාගේ මුළු ශක්තිය මැඩ පවත්වන්නටත් මා විසින් නුඹලාට බලය දී තිබේ. කොයි දෙයකින්වත් නුඹලාට අන්තරායක් නොවන්නේය. එසේ වුවත් ආත්මයන් නුඹලාට යටත් වන නිසා නොව නුඹලාගේ නාම ස්වර්ගයේ ලියා තිබෙන නිසා ප්‍රීති වෙන්නයි කීසේක. අපිට ලැබිච්ච ආධිපත්‍ය බලය ගැනත් කියනවා. ඒ එක්කම යේසුස් වහන්සේ කියනවා එසේ වුවත් ආත්මයන් නුඹලාට යටත් වන නිසා නොව නුඹලාගේ නාම ස්වර්ගයේ ලියා තිබෙන නිසා ප්‍රීති වන්නයි කිසේ. නමුත් වැදගත්ම දේ තමයි නුඹලාගේ නාම ස්වර්ගයේ ලියා තිබෙන එක. දැන් නමුත් අපිට කිව්ව මේ පළවෙනි කාරණාව තමයි මොකද්ද? ආධිපත්‍ය බලය. අද දවසේ මා මාතෘකාවට ගන්නේ මේ ආධිපත්‍ය බලය. ඒතර මෙතනදී අපිට පෙන්වන දෙයක් තමයි මේ මෙතන ගෝනුස්සන් සර්පයන් පාගන්ටත්. එතන ඒ අදහස් කළේ මේ ගෝනුස්සන් සර්පයන් කියන්නේ ඒ සත්තුන්ව පාගන්ට කියන එක නෙමෙයි. ඒ සත්තුන්ගේ නම් වලින් පෙන්වුවේ නපුරු ආත්ම. මේ නපුරු ආත්ම මැඩ පවත්වන්නට අපිට බලය දීලා තියෙනවා. ඒතර මේක තමයි අපිට ලැබිච්ච බලය, ආධිපත්‍ය බලය. මේක ස්වර්ගයෙන් අපිට ලැබුණේ. දැන් මම උදාහරණයකට කියන්නම්. දැන් ඔය රත බහන පොලිස් නිලධාරියෙක් පාරේ ඉඳලා මෙහෙම අත උස්සනවා. එතකොට ඒ අත දාපු ගමන් ඒ වාහන එනව ඔක්කොම නවත්තනවා. ඒ මොකටද මේක දැන් පාරේ දුවගෙන ඇවිල්ලා පාර මැද්දට පැනලා කරන්න ඕනේ නැහැ. නිකන් අත උස්සනවා විතරයි. නමුත් ඒ නිලැඳුම ඒ උගේ තිබෙන ඒ මුද්‍රාව ඒ ලාංඡන මේවට තමයි ඌට ඒ බලය ලැබිලා තියෙන්නේ. ඒ බලය ඌ නියෝජනය කරනවා. එතෙන් දෙකට කියනවා ඩෙලිගේටඩ් පවර් කියලා. කියන්නේ ඉහළින් ලැබිච්ච බලය ඌ පාවිච්චි කරනවා. ඌ ඒ බලය පාවිච්චි කරනවා. දැන් මම උදාහරණයක් කියනවා. දැන් අපි ඔය සමහර කඩවල වල තියෙනවා අපි දැකලා තියෙනවා බලයලත් වෙලෙන්දෝ කියලා. ඕතරයිස්ඩ් ඩීලර්. ඒ කියන්නේ යම්කිසි වෙළඳ භාණ්ඩයක් විශේෂිත දෙයක් ඒක විකුණන්න ඒ අදාළ සමාගමෙන් ඒ කඩේට බලය දීලා තියෙනවා ඒක විකුණන්න. ඒතකොට අන්න ඒක තමයි ඉහළින් ලැබිච්ච බලය. බලයලත් වෙලෙන්දු. උන්ට බලය ලැබිලා තියෙනවා. ඒත් මෙන්න මේ වගේ තමයි අපිට දෙවියන් වහන්සේ තුලින් මේ අපිට බලය ලැබිලා තියෙනවා. ඒ බලය පාවිච්චි කරන්න. දැන් ඒක තමයි මතෙව් සුභාරංචියේ 28 ඒ කියන්නේ මහා නියෝගයේ ග්‍රේට් කමිෂන් එකේ අපිට කියනවා මතෙව් 28 18 වෙනි පදය. යේසුස් වහන්සේ ඔවුන් ළඟට ඇවිත් කතා කොට ස්වර්ගයේද පොළවේද සියලු බලය මට දී තිබේ. එබැවින් නුඹලා ගොස් සියලු ජාතීන් ගෝලයන් කරන්න පියාණන්ගේ පුත්‍රයන්ගේ සුද්ධාත්මයන්ගේ නාමයට වුන් බෞතිස්ම කරන්නට. මා විසින් නුඹලාට අනකල සියල්ලම පවත්වන්නට ඔවුන්ට උගන්වන්න
මමද ලෝකාන්තිමේ දක්වා සෑම කල්ලීම නුඹලා ළඟ සිටිමි, නුඹලා සමග සිටිමි කීසෙක්. ඒ කියන්නේ අන්න ඔතොරිටි එක දුන්නා. උන්වහන්සේ අදහන සෙනඟට ආධිපත්‍ය බලය දුන්නා. උන්වහන්සේට තමයි සියලුම බලය තියෙන්නේ. ඒ බලය පාවිච්චි කරන්න මේ පොළොව තුළ අපිට බලය දුන්නා. දැන් මේකම තමයි පාවුලතුමා කියනවා එපිස 2:6 මෙන්න මෙහෙම කියනවා. එපිස 2:6 ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ස්වර්ගීය වූ ස්ථානවල උන්වහන්සේ සමග අප හිඳ වූසේක. මොකද කියන්නේ? උන්වහන්සේ ස්වර්ගයේ දකුණු පාර්ශ්වයේ ඉඳගෙන ඉන්න. එතන අපිව හිඳෙව්වා. අපි ඉන්නේ එතන අපිව හිඳෙව්වා. ඒක තමයි ඔතොරිටි එක කියන්නේ. දැන් ඒ ස්වර්ගයෙන් තමයි අපිට බලය ඇවිල්ලා තියෙන්නේ. අපි අන කරපුවාම අපිට මේ සියලු සතුරු මේ නපුරු ආත්ම මැඩ පවත්වන්නට අපිට බලය දීලා තියෙනවා. මම මේකට අවස්ථාවක් ඔබට පෙන්වන්නම්. මේ ක්‍රියාපොතේ පාවුලතුමා අධ්‍යක්ෂ දෙයක් ක්‍රියාපොතේ එතන කියනවා 13 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ සිට එතන කියනවා එවිට ඔහු නිරාහාරයෙන් හිඳ යාක්ෂා කොට ඔවුන් පිට අත්තබා ඔවුන් පිටත් කර ඇරියේ. මේ තමයි පළමු ධර්මදූත සේවයට පාවුලතුමාත් මේ බර්නාබාස් යවපු අවස්ථාව. ඉතින්දී උන් කියනවා එතන 4 වෙනි පදයේ ඉඳලා එතන කියනවා මෙසේ ඔහු සුද්ධාත්මයන් විසින් යවනු ලදුව සිලූකියට බැසගොස් ඒදී නැව් නැගී කුප්‍රසට ගියේ. කුප්‍රස කියන්නේ දැන් කියන සයිප්‍රසයට ගියේ. ඔහු සලමියට පැමිණි කල යුදෙව්වරුන්ගේ සිනගෝගවලදී දෙවියන් වහන්සේගේ වචනය ප්‍රකාශ කළෝය. යොහන් ඔවුන්ගේ සේවකයාව සිටියේ. ඔහු මුළු දිවෙන මැදින් පාපස් දක්වා ගිය කල එක්තරා මායාකාරයෙක් වන බොරු අනාගත වක්තුරු කෙනෙකු බාර් යේසුස් නම් යුදෙව් මිනිසෙකු සිටුවේ දුටුවේ. ඔහු බුද්ධිමත් මිනිසෙකු සර්ගියස් පවුලස් නම් අධිපතියා සමග සිටියේ. ඒ අධිපති තෙමේ බර්නාබාස් සහ සාවුල් කැඳවාගෙන දෙවියන් වහන්සේගේ වචනය අසන්ට කැමති වුණා. මේ බර්නාබාස් ගෙනුයි සාවුල් ගෙනුයි දැනගන්න ආස හිතුණ දෙවියන් වහන්සේ ගැන මේ අධිපතියා සාගියස් පවුල. දැන් මේ සාගියස් පවුලස් තියාගෙන හිටිය මේ මිනිසෙක් තමයි මේ බාර් ජේසුස්. බාර් ජේසුස් කියන්නේ අනාගත වක්ත කෙනෙක් හිටිය මේ මායාකාරයෙක්. කියන්නේ ඔවුන් ඒ වගේ අය තියාගෙන සිටියා. දැන් ඔහුගේ වෘත්තියට පහර දීමක් වෙනවා මේ දෙවියන් වහන්සේ දැනගත්තොත්. ඒතකොට තමයි කියනවා නමුත් මායාකාර යන අර්ථය ඇති එලිමස් නම් තැනැත්තිය. ඔහු අධිපතියා ඇදහිීමෙන් ඉවතට හරවා ගන්නට අදහස් කරමින් ඔවුන්ට විරුද්ධ කියන්නේ ඔහු බය වුණා මේ අධිපතියා මේ මොනවාද බර්නාබාස්ගෙන් සාවුල්ගෙන් යේසු දෙවියන් වහන්සේ ගැන දැනගෙන ඔහු අයින් කරයි කියලා. ඔහුගේ වෘත්තිය අයින් වෙයි කියලා ඒ නිසා ඔහුට විරුද්ධව සිටියා. නමුත් පාවුල් යන නමක් දැති සාවුල් සුද්ධාත්මයෙන් පූර්ණව ඔහු දෙස ඇස්යමා සියලු වංචාවෙන් හා සියලු දුෂ්ටකමින් පූර්ණ වූ තැනැත්ත යක්ෂයාගේ පුත්‍රය සියලු ධර්මිෂ්ඨකමට සතුරු නුඹ ස්වාමින් වහන්සේගේ හරි මාර්ගයෙන් පෙරලීමෙන් නවතින්නේ නැද්ද? ඉඳින් මෙන්න ස්වාමින් වහන්සේගේ හස්තය නුඹ පිට තිබේ. නුඹ අන්ධ වී කලකට ඉර නොදකින්නයි කීවේ. ඒ කියන්නේ මේ දුමාරයක්ද අඳුරක්ද ඔහු පිට පැමිණිය. ඔහුද තමාගේ අත අල්ලාගෙන යන්ට මිනිසුන් සොයමින් ඇවිද්දේය. ඒකල අධිපති දෙමේ සිද්ධ වූ දේ දැක ස්වාමින් වහන්සේගේ ඉගැන්වීමට විශ්මපත්ව අදාගත්තේ. ඒ හාස්කම දැකලා තමයි ඒ අධිපතිය වෙනස් වුණේ. මොකද පාවුල්තුමාට ලැබිච්ච අර බලය, යේසුස් වහන්සේ තුලින් ලැබිච්ච අර ඒ නියෝජිත බලය, ඒ ඩෙලිගේටඩ් පවර් එක උට ලැබිච්ච ඒ ආධිපත්‍ය බලයෙන් තමයි අරුව අන්ධ කරා. අර මේ බාර් ජේසුස්ව අන්ධ කළා. අන්ධ කරපුවාම ඒ හාස්කම දැකලා තමයි අධිපතියා වෙනස් වෙලා යේසුස් වහන්සේව අදහන්ට ගත්තේ. ඒතර අපිට මේක තුල පෙන්වුම් කරනවා මේ ආධිපත්‍ය බලය මොනතරම් විදියට මේ කිතුණාට ලැබී තිබෙනවද. මම මෙතන කරුණා 4ක් කියන්නම්. ඒ කියන්නේ කොහොමද මේ ආධිපත්‍ය බලය අපි අත්දකින්නේ? පළවෙනි එක යක්ෂයාට එරෙහි වීම. එරෙහි වීම. මේක යාකෝබ් 4:7 කියනවා. යාකෝබ් 4:7 කියනවා. එබැවින් දෙවියන් වහන්සේට යටත්ව සිටින්න, නමුත් යක්ෂයාට විරුද්ධව සිටින්න එවිට ඔහු නුඹලා විතින් පලා විරුද්ධව සිටින්න ඔහු පලා යනවා. එච්චර බලයක් අපිට දීලා තියෙනවා. දෙවෙනි එක කියනවා කන්දට කතා කරන්න. මේ මාක් සුභාරංචියේ
අපිට 11 වෙනි පරිච්ඡේදයේ ඒ 23 වෙනි පදයේ මෙන්න මෙහෙම කියන 11:23 අපිට කියනවා සැබවක් නුඹලාට කියමි කවරෙක් නමුත් මේ කන්දට කතා කොට ඉදිරි මූදේ වැටෙන්නේ කියා තමාගේ සිතින් සැකනකොට තමා කියන දේ සිදුවේ අදහන්නේ නම් ඒක ඌට සිද්ධවන්නේ. මොකද නුඹ කෙලින්ම කතා කරන්න කන්දට මේ කන්ද කියන එකෙන් අදහස් කළේ ප්‍රශ්නයට. අපි ප්‍රශ්නයට කෙලින්ම කතා කරන්න ඒ ප්‍රශ්නය විසඳෙනවා. ඒකයි ආධිපත්‍ය බලය. ඊළඟට කියන සුභාරංචිය දේශනා කරන්නට අපිට බලය දුන්නා. අපිට බලය දුන්නා. ඊළඟට කිව්වා ආත්මයන් වහන්සේ තුළ ජීවත් වෙන walking in the spirit. ඒ කියන්නේ දැන් එපිස පොතේ 10 පදේ කියලා කියනවා. ඒ කියන්නේ සතුරාට විරුද්ධව මේ මාංශයේ ඒ පොර බැදීමට අපි මේ මාංශයේ කියන්නේ මාංශයත් එක්ක නෙමෙයි අපි මේ පොර බැදීම තියෙන සියලු මේ ස්වර්ගීය ඒ ආත්ම සමග ඒ යක්ෂණික ක්‍රියාවන් සමග නපුරු ආත්ම සමග ඒවාට එරෙහි වෙන්න අපිට බලය දීලා තිබෙනවා. මෙන්න මේ කාරණා හතර තුල අපිට මේ ආධිපත්‍ය බලය අත්දකින්න පුළුවන්. යක්ෂයාට එරෙහි වීම, කන්දට කතා කරන කන්දට කියන්නේ ප්‍රශ්නයට කතා කරන්න, සුභාරංචිය දේශනා කරන්න, ආත්මයන් තුළ ජීවත් වෙන්න අපිට මේ ආධිපත්‍ය බලය දීලා තියෙනවා. ඒතර ඇදහිලිවන්තය සන්නද්ධ කරලා තියෙන්නේ මේ ආධිපත්‍ය බලයෙන්. මේක තමයි මේ බිලීවර්ස් ඔතොරිටි එක. මේක අදහන්නාගේ තියෙන ආධිපත්‍ය බලය. මේක අපිට යේසුස් වහන්සේ තුලින් ලැබෙනවා. මේක අපි අත්දකින්න ඕන. මේක අපි අත්දකින්නේ නැත්නම් අපි තුල බලයක් නැහැ. දෙවියන් වහන්සේ දුන්න බලය අපි තුල නැහැ. ඉතින් අද දවසේ දුන්න පණිවිඩය අපිට දෙවියන් වහන්සේ දුන්නා මේ ආධිපත්‍ය බලය. ස්වර්ගයෙන් අපිට ඒක දුන්නේ. අපි මේක පාවිච්චි කරන්න ඕන. මේ බලය පාවිච්චි කරන්න තමයි අපිව තෝරාගෙන තිබෙන්නේ. අද දවසේ දුන්න මේ පණිවිඩය ගැන ඔබ වහන්සේට ස්තුති වේවා ස්වාමිනී. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්. දවසේ රොටිය. දවසේ රොටිය.